ආයිබෝවන් අද අපි කතා කරන්න හදන්නේ ශ්‍රී ලංකීය සිනමාවේ මෑතකදී ආපු ටිකක් වෙනස් විදිහ චිත්‍රපටයක් ගැන. ඉලංගෝරාම අධ්‍යක්ෂණය කරපු නෙළුම් කුළුණ එමත් නැත්නම් ටෙන්ඩිගෝ. මේක 2025 මාර්තු 14 තමයි තිරගත වීම පටන් ගත්තේ. ඔව් මේක ගැන ලැබිලා තියෙන ਵਿਚාරයක් තමයි අපි අද අරන් කතා කරන්නේ. ඒකනේ. ඉතින් අපි බලමු මේ ਵਿਚාරය ඇසුරෙන් මොකද්ද මේ චිත්‍රපටයේ තියෙන විශේෂත්වය කියලා. අර අසාමාන්‍ය කතාව, රංගනය, තාක්ෂණය ඒ වගේ දේවල්. හරි. ඇත්තටම මේ ਵਿਚාරයේ කියවන විදිහට මේක අර සාමාන්‍යයෙන් ලංකාවේ හැදෙන චිත්‍රපට රාමුවෙන් එහාට ගියපු ටිකක් නිර්භීත වැඩක්. කතාව ගත්තොත් ඒකත් හරි අමුතුයි නේද? විවාහක පුතු දෙන්නෙක් ඉන්න පවුලක්. ඔව්. එයාලගේ වයසක තාත්තා නැති වෙනවා. හැබැයි ඉතින් ප්‍රශ්නේ පටන් ගන්න එතනින් නෙමෙයි. අර සිද්ධියෙන් පස්සේ නේද? ඔව් මරණයෙන් පස්සෙත් අර එයාගේ ශිෂ්ණය ප්‍රාණවත්ව තියෙන එක. ඒකෙන් මුළු පවුලම ලොකු හරිම අපහසුතාවයකටපත් වෙනවා. ලැජ්ජාවකට. ඒක වෙන්නේ නැති කොහොම හරි වහගන්න. පවුලේ නම්බුව රැකගන්න එක තමයි ප්‍රධාන වෙන්නේ. හරියට හරි. හැබැයි මෙතන රසවත් දේ තමයි ਵਿਚාරය කියන විදිහට අධ්‍යක්ෂක මේ හරිම අමුතු සිද්ධිය පාවිච්චි කරනවා ලංකාවේ සමාජයේ තියෙන ගොඩක් දේවල් ගැන කතා කරන්න. ඒ කියන්නේ මේක නිකන් අරුම පුදුම කතාවක් විතරක් නෙමෙයි. නෑ. අර පවුල් ඇතුලේ තියෙන කූහකකම්, මරණය, ශෝකය වගේ දේවල්ක් අපි ගනුදෙනු කරන විදි, සමාජ නම්බුව කියන එක, ඊට පස්සේ අර ලිංගිකත්වය කියන කාරණාව ගැන තියෙන සංවාදය මේ ඔක්කොම මේක ඇතුලින් ගේනවා. ඒක නම් ඇත්තටම ගැඹුරුයි. ලේසියෙන් කතා නොකරන මාතෘකාවනේ. ඔව්. ඒක තමයි නිර්භීතකම. එතකොට රංගනය පැත්ත මම හිතන්නේ ප්‍රවීණ නළු නිලි පිරිසක් ගෙන්නවා නේද? අනිවාර්යයෙන්ම කෞශල්‍යා ප්‍රනාන්දු, ප්‍රියන්ත සිරිකුමාර, තුසිත ලක්නාත්, දිල්හනි ඒකනායක වගේ අය තමයි ප්‍රධාන චරිත කරන්නේ. හරි. ඉතින් මේ අසාමාන්‍ය තත්වෙදී යාළගේ මූණු වලින් පේන අර තැතිගැන්ම, ලැජ්ජාව, තරහව, අසරණකම, ඒ හැඟීම් ටික හරිම තාත්විකව දීලා තියෙනවා කියලා තමයි ਵਿਚාරයේ කියන්නේ. තාක්ෂණික කාරණා ගැනත් මොනවා හරි තියෙනවද? අර අධ්‍යක්ෂකම කැමරාකරණය කරලා තියෙනවා වගේ? ඔව්. ඊළඟ රාම්ට අර වෙළඳ දැන්වීම් ශාස්ත්‍රයේ අධ්‍යක්ීම් තියෙනවනි. ඒක චිත්‍රපටයේ දෘශ්‍ය පැත්තට අලුත් ගතියක් දීලා තියෙනවා කියලා කියනවා. ඒ කියන්නේ විෂුවල්ස් වල වෙනසක් තියෙනවා? ඒ වගේම තමයි සංස්කරණය, සද්ද, අර සංගීතය පවා මේ කතාවේ තියෙන අමුතු ස්වභාවය, අර පීඩනය ඒක ප්‍රේක්ෂකයට හොඳට දැනෙන්න පාවිච්චි කරලා තියෙනවා. හරි. ඒ කියන්නේ සමස්තයක් විදියට ඒ පැත්තත් ශක්තිමත්. ඔව් ඒක චිත්‍රපටයේ අත්දැකීමට ලොකු දෙයක් එකතු කරනවා. මේකේ තියෙන තවත් විශේෂ දෙයක් නේ අර ජාත්‍යන්තර කතාව. ප්‍රතිනිර්මාණ අයිතිය ගැනත් ලොකු කතා බහක් තියෙනවා. ඒක නම් නියමයි. විශේෂයෙන්ම දෙමළේකේ නිෂ්පාදක අර ජිගර් ටණ්ඩා පිසා වගේ ෆිල්ම්ස් කරපු කාර්තික් සුබරාජ් කියන්නේ නේද? ඔව්. ඒකත් එක්ක ලොකු අවධානයක් ලැබිලා කියනවා. ඉතින් ඉදිරියටත් තව භාෂා ගොඩකින් මේක එනවා කියලා තමයි කියන්නේ. හින්දි, හොලිවුඩ් පමා කියලා තාරංශයක් තිබුණා නේද? හින්දි, හොලිවුඩ්, ස්පාඤ්ඤ, ඉතාලි, ප්‍රාන්ස්, බෙල්ජියම් ඔය වගේ භාෂා ගානකටම අයිති විකිනිලා කියලා තමයි ਵਿਚාරයේ තියෙන්නේ. වව්. ඒක නම් ඇත්තටම සුවිශේෂී තත්වයක් ලාංකීය සිනමාවට. ඒ විතරක් නෙවෙයි අර එස්තෝනියාවේ බ්ලැක් නයිට් සිනමා උල්ල තියෙන්නේ. ඔව් ඒ ලිස්ට් එකක් නේ. අන්න ඒකේ විශේෂ ජූරි සම්මානයක් උත් දිනාගත්තා. ඒ කියන්නේ ඒ ලිස්ට් උල්ලකදී ලංකාවේ කුළුන්දුල් නිර්මාණයකට සම්මානයක් ලැබුණ තුන්වෙනි පාරලු. ඒ අවුරුදු 17කට පස්සේ. නියමයි දෙරණ සිනමා සම්මාන උළෙලේදීත් සම්මානයක් ලැබුණ නේද? ඔව්. සිනිමා ඔෆ් ටුමොරෝ අංශයේ හොඳම චිත්‍රපටයට සම්මානය ලැබුණා. ඉතින් මේ ඔක්කොම දිහා බැලුවම මේ ਵਿਚාරයෙන් අපිට පැහැදිලි වෙන්නේ නෙළුම් කුළුණ කියන්නේ නිකම් අමුතු කතාවක් විතරක් නෙවෙයි කියන එක නේද? හරියටම. ඒක ලාංකීය සිනමාවට අලුත් පාරක් පෙන්නපු ජාත්‍යන්තරයට ගියපු ඒ වගේම අපේ සමාජයේ හංගගෙන ඉන්න දේවල් ගැන කතා කරන්න බය නැති වුණු නිර්මාණයක්. එතකොට මේ ਵਿਚාරයේ අවසානයේ අපිට හිතන්න යමක් ඉදිරි කරනවා වගේ. ඔව්. ඒක තමයි වැදගත්ම දේ සමහර වෙලාවට. සමාජයක් විදිහක අපි කතා කරන්න අදිමදි කරන අපහසුතාවයට පත්වෙන අර වගේ මාතෘකා ගැන කතා කරන කලාකෘතියකට විශේෂයෙන්ම සිනමාවට තියෙන ඉඩකඩ බලය මොකද්ද? ඒ වගේ නිර්භීත දේවල් එළියට එනකොට සමාජයකට කොහොම ප්‍රතිචාර දක්වයිද කියන එකත් ප්‍රශ්නය. ඒකනේ. ඉතින් ඒ ගැන තායිමත් හිතන්න මේ චිත්‍රපටය වගේම මේ ਵਿਚාරයත් අපිට පොඩි තල්ලුවක් දෙන්න.